ආයුබෝවන් අද ඔයගලන්ට පෙන්වන්න යන්නේ හුස්ම ගැනීමේ ව්‍යායාම. මේක හරිම වැදගත් වෙනවා මේ කොරෝනා රෝගයක් හදිස්සියේ ඔයගලන්ට වැළඳුනොත් ආරක්ෂාවෙන් හැටි. මුළු වීඩියෝම බලන්න මේක ඉතාමත් වැදගත් වේවි. දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති මේ දවස්වල කොරෝනා ආසාදනය සීග්‍රයෙන් ලංකාව ගිලගෙන පැතිරෙනවා. ඉතින් මේ දැන් දැඩි සංචරණ සීමාවල් වලට යටත් වෙලා ඔයගොල්ලෝ මේ වෙලාවේ නිවස්වල රැඳී සිටින වෙලාව මම හිතන්නේ හොඳම වෙලාව මේ දවස්වල මේ හුස්ම ගැනීමේ ව්‍යායාම පුරුදු පුහුණු වෙන එක. ඔයගොල්ලෝ දන්නවා ඇති සාමාන්‍යයෙන් අපේ පෙනහළු සහ ශ්වසන මාර්ග හැදිලා තියෙන පේශි ශක්තිමත් කරගෙන තිබීම වැදගත්. මොකද සියලු දෙනාම දැන් දන්නවා මේ කොරෝනා වෛරසය ශ්වසන පද්ධතියට ඇතුළු වෙන්නේ. ඊට පස්සේ ශ්වසන රෝග ලක්ෂණ තමයි පහළ වෙන්නේ. ඉතින් මම මගේ පෙර වීඩියෝ එකේදී මේ කොරෝනා රෝගීන් බේරාගන්නේ කොහොමද, කොරෝනා රෝගීන්ට ප්‍රතිකාර කරන්නේ කොහොමද කියලා ඔයගලන්ට පෙන්නලා ඇති. ඔයගලන්ට මේ වීඩියෝ එකත් මගේ බලන්න පුළුවන්. මම අද නැවත වතාවක් ඒව ගැන කියන්න යන්නේ. අද මම ඔයගලන්ට කියන්න යන්නේ මේ කොහොමද අපි ප්‍රාර්ථනා කරනවා කිසිම කෙනෙකුට කොරෝනා රෝගී තත්ත්වයෙන් වැළඳෙන්න එපා කියලා. හදිස්සියේවත් එවැනි රෝග තත්ත්වවල මුහුණ දෙන්න වුණොත් අපේ පෙනහළු ශ්වසන මාර්ග ශක්තිමත්ව තබා ගැනීම වැදගත්. මේක මොනම යම් වෛරසයකටත් මේක ඉතාමත් වැදගත් වෙනවා. කොහොමත් අපිට නිරෝගීකම පවත්වා ගන්න මේ හුස්ම ගැනීම ව්‍යායාම වැදගත් වෙනවා. මේවා සරල ව්‍යායාම. ඔයගොල්ලෝ දන්නවා ඇති මේ පෙනහල්ලෙන් කරන කාර්යය දන්නවනේ. අපි මේ වායුගෝලයේ තියෙන ඔක්සිජන් අපේ රුධිරයට සපයාගන්නේ හුස්ම ගන්න උලන් එක්ක එනවා. 120ක් තියෙන වායුගෝලයේ ඔක්සිජන් ඒක අපේ ශ්වසන පද්ධතියට අරගෙන රුධිරය පුරා පිටත් කරත් යවනවා. ඉතින් මේකට පෙනහළු වල පරිමාව හරිම වැදගත්. දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති පෙනහල්ලේ පරිමාව වැඩි කරගන්න තල තුනක් තියෙනවා. ඒ කියන්නේ මේක ත්‍රිමානව ගත්තොත් පෙනහල්ල මේ පැත්තටත් පරිමාව වැඩි වෙනවා. ඉදිරියට පසුපසට පරිමාව වැඩි වෙනවා. ඉහළටත් පරිමාව වැඩි වෙනවා. මේ තල තුන ඔස්සේම පෙනහල්ලේ පරිමාව වැඩි කරගන්න පුළුවන්. දැන් මේක මම දීර්ඝ කරන්න කැමති නැහැ. සාමාන්‍යයෙන් lung function test කියලා තියෙනවා. ඒ කියන්නේ පෙනහල් වල තියෙනවා measurements ටික. vital capacity, tidal volume, inspiratory reserve volume මෙවැනි විශේෂිත දත්තයන් කීපයක් තියෙනවා. ඒවා අපි නියතයක්ව තියාගන්න එක තමයි මේ බෞද්ධ චිකිත්සකයන්ගේ කාර්යභාරය හදිසියෙන් මේ රෝගේ වැළඳුනොත්. ඒතකොට මේ පෙනහළු වලට ගෙනියන මේ හුලං ගෙනියන මේ මාර්ග ශ්වසන මාර්ගත් ශක්තිමත් කරගන්න ඕනේ. මේ ශ්වසන පේශි හැදිලා තියෙන බ්‍රොන්කියල් පේශි ශක්තිමත් කරගන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති උඟක් වෙලාට දැන් තමන්ගේ දෙහය හැඩ වැඩ කරගන්න ජිම් ගිහිල්ලා පේශි ශක්තිමත් කරනවා වගේම තමයි මේ හුස්ම ගැනීමේ ව්‍යායාම කරලා ශ්වසන පේශි ශක්තිමත් කරගන්න පුළුවන්. එතකොට මේ යම් හේකින් මේ රෝගේ වැළඳුවොත් ඔයගලන්ට සංකූලතා නැතුව ඉක්මනින් සුව වෙන්න පුළුවන්. ඒ නිසා මේක කිව්වේ. ඒ වගේම මේ ඇදුම, ඇස්ම කියන ඒවා තියෙන අයට හරිම වැදගත් මෙම හුස්ම ගැනීමේ ව්‍යායාම. මම පළවෙනි එක කියලා දෙන්න. මම අර කිව්වනේ තල තුනක් ඔස්සේ පෙනහළ පරිමාව වැඩි කරගන්න පුළුවන් කියලා. අපිට මේ වීඩියෝ එකකිනුත් පෙන්වන්න පුළුවන් පෙන්වන විදිහට. ඒ කියන්නේ ඔයගලන්ට පුළුවන් තමන්ගේම අත් දෙක තියලා හුඟක් වෙලාට මේ පපුව දෙපස තමන්ගේ අත් දෙක තියාගෙන අත් දෙක තෙරපෙන්න අත් දෙක තල්ලු වෙන්න හුස්ම ගන්න ඕන. ගැඹුරට හුස්ම ගන්න ඕන අත් දෙක දෙපැත්තට තල්ලු වෙන්න. එතකොට පෙනහල්ල තමන්ට පුළුවන් තමන්ගේ කන්ට්‍රෝල් එකට ගන්න. දැන් ඇත්තට මේ හුස්ම ගන්න එක තමන්ට මතකත් නැහැනේ. අපි වෙන වැඩ කරද්දී අපි අනුදැනුව නැතුවනේ අපි හුස්ම ගන්න. ඒකට දැන් මෙතෙන්දී අපි හුස්ම ගැනීම පාලනයකට නතු කර ගන්නවා. එතකොට තමන්ට පුළුවන් ගැඹුරු හුස්ම ගන්න ගමන් අත් දෙක එළියට තල්ලු වෙන්න හිතලා ඒ පැත්තෙන් හුස්ම ගන්න. ඒකයි උත්තේජනයක් කරගන්න යන්නේ. අත් දෙක දෙපැත්තෙන් තියන්නේ ඒ හේතුවට. එතකොට ගැඹුරට හුස්ම අරගෙන හුස්ම පුළුවන් තරම් තියාගෙන ඉඳලා හුස්ම පිට කරගන්න ඕන කටින්. හුස්ම කටින් පිට කරන ගමන් අත් දෙක පෙනහළු කූඩුව අත් දෙකින් පෙනහළු කූඩුව ඇතුළට තෙරපනවා. පොඩ්ඩක් වයිබ්‍රේට් කරගෙන. ඒකෙදී අර හදිසියේ අපේ බ්‍රොන්කෝස්පැසම් කියන්නේ අර මේ බ්‍රොන්කියල් පේශි වල දරදඬු ගතියක් තියෙනවා. ඒකත් නැති වෙනවා. ඉහිල් වෙනවා පේශි. ඒකම අර ඩෙඩ් ස්පේස් එක කියන එක නැති මේ අඩු කරගන්න පුළුවන්. හුඟක් වෙලාට ඇදුම තියන අයට, වීසින් තියන අයට අපි හුස්ම හෙලා ගන්නයි බැරි වෙන්නේ. ඔයගොල්ලෝ දන්නවා ඇති ආශ්වාස කිරිල්ල සක්‍රීය සංකෝචනයකින් වෙන්නේ. අපි හුස්ම ඉහළට ගන්න පේශි සංකෝචනයකින්. ප්‍රාශ්වාසය කරන්නේ පේශි ඉහිල්වීමකින්, රිලැක්සේෂන් එකකින්. එතකොට තමයි ප්‍රාශ්වාසයෙන්. දැන් මේ පේශි වල දරදඬු ගතියක් આવොත් බ්‍රොන්කෝස්පැසම් වලදී ඒ පේශි දරදඬු ගතිය නිසා රිලැක්ස් වෙන්නේ නැහැ, ඉහිල් වෙන්නේ නැහැ. එතකොට ප්‍රාශ්වාසයට තමයි මේක බලපාන්නේ. ඒ කියන්නේ හුස්ම ගන්න ලේසි, ගත්ත හුස්ම යවන්නයි බැරි. එතකොට අර ඔයගොල්ලෝ දන්නවා ඇති සයිලන්ස් ශ්වසනයෙන් බැහැර කරන්න ඕන කාබන් ඩයොක්සයිඩ් ප්‍රාශ්වාස කිරීදී. එතකොට මේක සේරම කාබන් ඩයොක්සයිඩ් එළියට ප්‍රාශ්වාස කරගන්න බැරි වෙනවා. එතකොට
අපේ පෙනහළු වල ඉතුරු වෙනවා කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණයක් ඉවත් නොවි. අපි ඒකට කියනවා ඩෙඩ් ස්පේස් එකක් කියලා. ඉතින් මේ ඩෙඩ් ස්පේස් එක වැඩි වෙනකොට මොලේ හිතන්නේ දැන් මොලේ තියෙනවා රෙස්පිරේටරි සෙන්ටර් කියලා එකක්. අපේ ඒකෙන් තමයි අපේ ඔක්සිජන් ඔයගොල්ලෝ දන්නවා ඇති ඔක්සිජන් සාන්ද්‍රණය අපේ ලේවල 100ක් තියෙනවන ප්‍රතිශතයක් විදිහට. ඒක බහිනකොට අණු ගණන් වලට බහිද්දී ඒ 100 බැලන්ස් කරගන්න ශ්වසන වේගය වැඩි කරනවා රෙස්පිරේටරි සෙන්ටර් එකෙන්. ඒක සංවේදීත එකක් සෙන්සර් එකක් වාහන වල තියෙනවා වගේ. ඒක ඔක්සිජන් සාන්ද්‍රණය බහිනකොට රෙස්පිරේටරි රේට් වැඩි කර කර ඔක්සිජන් සාන්ද්‍රණය බැලන්ස් කරන්නේ. එතකොට දැන් අර ව්‍යාජ තත්ත්වයක් පෙන්වු කරන අර ප්‍රාශ්වාසයේදී හුස්ම පිට වෙන්නේ නැතුව ඇතුලේ තියෙද්දි. එතකොට අපිට පුළුවන් අර ඇතුලට තෙරපනකොට ඉවත් කරගන්න ප්‍රාශ්වාසයේදී ඉවත් නොවී තියෙන කාබන් ඩයොක්සයිඩ්. එතකොට ඊළඟ ආශ්වාසයේදී පිරිසිදු ඔක්සිජන් ලැබෙනවා. එතකොට මොලේ රෙස්පිරේටරි සෙන්ටර් එක හිතනවා දැන් හරි ඔක්සිජන් සාන්ද්‍රණය හරි කියලා රෙස්පිරේටරි රේට් එක නැවත යථාර්ථයට ගේනවා. ඉතින් මේවා ඔය වීසින් තියෙන වෙලාවට ඇදුම තියෙන අයට මේක හරි වැදගත් වෙනවා. දැන් ඔයගොල්ලෝ මේ නරඹන නිරෝගී අය ඒකට මේක කරන එක හොඳයි. මොකද ඊළඟට ආශ්වාසයේදී හොඳ පිරිසිදු උලන් ටිකක් ගන්න පුළුවන්. මේක කරන්න තමන්ගේ නිවසේදී හොඳ පිරිසිදු වාතාශ්‍රයක් තියෙන තැන සෙනග ගැවසෙන තැන් වලදී මේවා කරන්න යන්න එපා. දැන් ඔයගොල්ලෝ මේ දවස්වල ගෙදර ඉන්න නිසා ඔයගොල්ලන්ට ලේසි මේක කරන්න. එතකොට ඒක වරකට 20ක් විතර තමන්ගේ ධාරිතාවෙන් කරන්න පුළුවන්. එක් වරකදී 10ක් හරි කමන්නේ නැහැ. හෝල් කරගෙන ඉඳලා හුස්ම දරන් ඉඳලා කටින් හුස්ම පිට කරන ගමන් අත් දෙකෙන් පපු කූඩුව තෙරපනවා. එතකොට මේ පැත්තෙන් පෙන්හළු කූඩුව පැත්තට පරිමාව වැඩි කරගන්න බ්‍රීදින් ප්‍රැක්ටිස් එකක් ඒ කරේ. ඒ වගේම දැන් ඉස්සරහට පස්සට පෙන්හල්ලත් වැඩ කරනවානේ. ඒකට කරන්න පුළුවන් අත් දෙක මේ Tamanටම පුළුවන් කරගන්න නැත්නම් බාහිර කෙනෙක්ගෙන් උදව් ගන්නව නම් පපුවට ඉදිරියෙන් අත තියලා පිටට අත තියලා පපු කූඩුව තෙරපන්න පුළුවන් අර වගේම. හුස්ම අරගෙන ගැඹුරට හුස්ම තියාගෙන ඉඳලා හුස්ම පිට කරද්දී ඇතුළට තෙරපනවා. දැන් මේ වගේ හුස්ම කරන් තියන් ඉඳලා කියලා පිට කරන ගමන් ඇතුළට තෙරපන්න ඕන. එතකොට ඒක ඒපිකල් බ්‍රීදින් වලට අර මම පෙර සඳහන් කරේ ලැටරල් කොස්ටල් බ්‍රීදින් එක්සර්සයිස් එකක්. මේකදී අපි ලෝකලයිස් බ්‍රීදින් එක්සර්සයිසස් කියලා මේ ඔක්කොටම කියන. කියන්නේ අපි මේ පාර්ශ්ව තල තුනම වැඩි කරන්නේ. ඒ වගේම ඉහළ පහළ පරිමාව වැඩි කරගන්න අපිට පුළුවන් මහා ප්‍රාචීරය උස් පහත් කරගෙන හුස්ම ගන්න. ඔයගලන්ට පුළුවන් අත බඩ ළඟින් තියාගත්තාම හුස්ම ගන්න ඕන බඩ ඉදිරියට එන විදිහට. ගැඹුරු හුස්මක් ගන්නකොට බඩ තල්ලු වෙන විදිහට අත් දෙක තල්ලු වෙන විදිහට හුස්ම ගන්න ඕන. එතකොට පරිමාව මහා ප්‍රාචීරය පහත් කරගෙන වොලියුම් එක වැඩි කරවන්නවා පෙනහල්ලේ. එතකොට මේක ඒකට අපි ඩයෆ්‍රැමැටික් බ්‍රීදින් කියනවා. මේ ක්‍රමෙත් හරිම වැදගත්. මේකදී මේ තල තුන තුළම කරන්න. එතකොට මේවා දවසකට දෙසරයක් කරන්න උදේ හවස එක වතාවකදී Tamanට දරන්න පුළුවන් විදිහට 10 10 මේ එක්සර්සයිස් තුනම 10 10 කරන්න. එතකොට තව ඇදුම වීසින් තියෙන අයට පුළුවන් ඔය පිඹින ව්‍යායාම කරන්න නලා පිඹින්න මෙලෝඩික් මවුත් ඕගන් බටරලා ඒ වගේම පිඹින්න පුළුවන්. පොඩි දරුවෝ ඉන්නෝ නම් ඔය කඩදාසි ඔරුවක් බේස් වල දාලා පිඹින්න උගන්වන්න පුළුවන්. මේ පතර කෑල්ලක් කට ළඟ තියලා පිඹින්න උලඟ යන්න. ඒ වගේ ඒවා කරලා පීක් ෆ්ලෝ එක වැඩි කරන්න පුළුවන්. දැන් වීසින් අයගේ හුස්ම පිට කරන්නනේ අමාරුයි. පිට කරන එක මෙන ගන්න ක්‍රමයක් තියෙනවා. ස්පයිරෝමීටර්, පීක් ෆ්ලෝමීටර් කියලා ඔයගලන්ට ඖෂධ ශාලා වලින් ගන්න පුළුවන්. ඒකෙදි Tamanටම දත්තයක් ගන්න පුළුවන් මේක කොයිතරම් දුරට තමන්ගේ තියෙනවද කියලා. සාමාන්‍යයෙන් කොමන් එකක් තියෙනවා අර බෝල 3ක් උඩ යන පීක් ෆ්ලෝමීටර් එකක්. ඒකෙදි හොඳට නිරෝගී වෙලාවට මේ බෝල 3ම උඩට පිඹලා යවන්න පුළුවන්. ඒකට අර වීසින් දින වෙලාවට ඒක බැරි වෙනවා. ඒක එක්කෙනාගේ තත්ත්වය එකෙන් මැනගන්න පුළුවන්. ඉතින් හුඟක් වෙලාවට වැදගත් වෙනවා මේ බ්‍රීදින් එක්සර්සයිසස් ඔයගලන්ට. මම හිතන්නේ කොහොමදත් කවදටත් මේක හොඳයි. මොන සෙම අමාරුවක් ආවත් මේකදී මේ ශ්වසන මාර්ග පළල් වෙලා නිරෝගී වෙලා ශක්තිමත් වෙනවා. එතකොට පොඩි ආසාදනයක් ආවත් ශ්‍රාවයන් ආවත් ඒ හැටි ගැටලුවක් වෙන්නේ නැහැ. අපි පෙර සඳහන් කර වීඩියෝ වල සෙම ඉවත් කරන ක්‍රම ඔයගලන්ට පෙන්නලා ඇති. ඒ ක්‍රම පුළුවන් සෙමත් තියෙනවා නම් ප්‍රැක්ටිස් කරන්න. විශේෂයෙන් ඔයගලන්ට මිල් දරුණු ඇස්මා ඇටැක් එකක් තියෙනවා නම් වෛද්‍ය උපදෙස් අනුව කරන්න කියලා ඉල්ලා සිටිනවා. නිරෝගීම කෙනෙකුට මේක ගෙදරදී කරන්න පුළුවන්. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් වෛද්‍ය උපදෙස් අරගෙන මේවා ඔයගලන්ට කරන්න පුළුවන්. එහෙනම් මම හිතන්නේ ගොඩාක් ඔයගොල්ලෝ දැනුවත් වුණා. බොහොම ස්තුතියි. මගේ වීඩියෝ නැවතත් නරඹන්න කැමති නම් මගේ channel එක subscribe කරන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම මගේ community tab එක තියෙනවා. ඒකේ මගේ paper article තියෙනවා. Telegram එකෙනුත් ඔයගලන්ට message කරන්න පුළුවන්. මගේ Facebook messenger ඔයගලන්ට මගෙන් ප්‍රශ්න අහලා එවන්න පුළුවන්. මම පුළුවන් විදිහට උත්තර දෙනවා. එහෙනම් ඔයගලන්ට නිරෝගී සුව ප්‍රාර්ථනා කරමින් අදට මින් නවතිනවා. ස්තුතියි.